ලෝක ප්‍රකට මායා ඇන්ජලෝ මෙහෙම අපූර්ව දෙයක් කියලා තියෙනවා. මිනිසුන්ට ඔයා කියපු දේ අමතක වෙයි. ඔයා කරපු දේවලුත් අමතක වෙයි. හැබැයි ඔයා එයාලට දැනෙන්න සලස්වපු විදිහ එයාලට කවදාවත් අමතක වෙන්නේ නැහැ කියලා. ඔයාගේ කටහඬෙන් අනිත් අයට හොඳක් දැනෙන්න සලස්වන්න. ඒක තමයි ලොකුම ආකර්ෂණය. ඔයාගේ කටහඬ කියන්නේ ඔයාගේ ආත්මයේ කැඩපතයි. ඒක ලස්සනට ආදරණීයව පාවිච්චි කරන්න පටන් ගන්න. මුළු ලෝකයම ඔයාට ඇහුම්කන් දේවි. ඉතින් ඔයාගේ කටහඬින් හදවත් දිනන්න මම සුබ පතනවා. ලෝක ප්‍රකට මායා ඇන්ජලෝ මෙහෙම අපූර්ව දෙයක් කියලා තියෙනවා. මිනිසුන්ට ඔයා කියපු දේ අමතක වෙයි. ඔයා කරපු දේවලුත් අමතක වෙයි. හැබැයි ඔයා එයාලට දැනෙන්න සලස්වපු විදිහ එයාලට කවදාවත් අමතක වෙන්නේ නැහැ කියලා. ඔයාගේ කටහඬෙන් අනිත් අයට හොඳක් දැනෙන්න සලස්වන්න. ඒක තමයි ලොකුම ආකර්ෂණය. ඔයාගේ කටහඬ කියන්නේ ඔයාගේ ආත්මයේ කැඩපතයි. ඒක ලස්සනට ආදරණීයව පාවිච්චි කරන්න පටන් ගන්න. මුළු ලෝකයම ඔයාට ඇහුම්කන් දේවි. ඉතින් ඔයාගේ කටහඬින් හදවත් දිනන්න මම සුබ පතනවා.